ආයුබෝවන් කිචන් පේජ් YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ මයොනයිස් සෝස් හරිම ලේසියෙන් ඒ වගේම ඉක්මනින් ගෙදරදිම හදාගන්න විදිහ. මේ මයොනයිස් සෝස් එක සෑන්ඩ්විච් වර්ග හදනකොට ඒ වගේම සලාඩ් වර්ග හදනකොට ඒව රසවත් කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද මේකට අපිට ඕන වෙන්නේ කියලා. මම මෙතන බිත්තරයක් කඩලා අරගෙන තියෙනවා. විනාගිරි තේ හැන්දක් වගේ අරන් තියෙනවා. දෙහිඋෂ තේ හැන්දක් සුදු පොල් තෙල් වලින් මිලිලිටර් 200ක් ඕන වෙනවා. මෙතන සීනි තේ හැඳි භාගයක්, ඒ වගේම ලුණු කුඩු තේ හැඳි කාලක්, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ ඕන වෙනවා. මුලින්ම බ්ලෙන්ඩර් කප් එකට අපි මේ කඩාගත්ත බිත්තරේ දා ගන්නවා. ඊට පස්සේ විනාගිරි ටික, දෙහිඋෂ, ගම්මිරිස් කුඩු, ඒ වගේම ලුණු ටික, සීනි ටික එකතු කරගන්නවා. දැන් මම ඒක විනාඩියක් වගේ බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් විනාඩියකට වගේ පස්සේ බ්ලෙන්ඩර් එකේ ස්විච් එක ඔෆ් කරලා අපි දැන් පොල් තෙල් ටිකෙන් ටික මේකට එකතු කරගන්න ඕනේ. මුලින්ම මම මේ තෙල් වලින් 4න් එකක් විතර එකතු කරගෙන තවත් විනාඩියක් විතර මේක බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් ආයෙත් ඔෆ් කරලා තෙල් වලින් තවත් 4න් එකක් වගේ එකතු කරගෙන තවත් විනාඩියක් විතර අපි දැන් බ්ලෙන්ඩ් කරගමු. මේ විදිහට වාර 4කට තෙල් ටිකෙන් ටික දාගෙන බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. දැන් මේ තෙල් ටික ඔක්කොම දාගෙන ඉවරයි. අපි දැන් මේ විදිහට හොඳට තික් එකට ක්‍රීම් එකක් වගේ වෙනකන් තව ටිකක් බ්ලෙන්ඩ් කරගමු. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත මයොනයිස් සෝස් එක. මේක හොඳට තික් එකට තියෙනවා. ඒ වගේම කිසිම රසකාරක වර්ගයක් නොදා තමයි අපි මේක හදාගෙන තියෙන්නේ. ඉතින් හරිම ඉක්මනට ඒ වගේම අඩු වියදමකින් හරිම රසට අපිට මේ මයොනයිස් සෝස් එක හදාගන්න පුළුවන්. ඇත්තටම අපි කඩෙන් ගන්න මයොනයිස් එකටත් වැඩිය අපි මේ ගෙදර හදාගත්ත මයොනයිස් සෝස් එක හරිම රසවත්. ඉතින් මේ මයොනයිස් එක බෝතල් වලට දාගෙන අපිට ෆ්‍රිජ් එකේ තියලා සති දෙකක් විතර උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වැඩි මුදලක් දීලා කඩෙන් ගන්නේ නැතුව ඕගොල්ලොත් මේ මයොනයිස් සෝස් එක ගෙදරදිම හදලා බලන්න. ඉතින් ඕගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඒ වගේම මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔගොල්ලෝ හැමෝටම සුබ දවසක්.